ආයිබෝවන් Gadget Sri Lanka page එකට කටිය සාදරයෙන් පිළිගන්නවා. අද අපි Caliburn G2 vape එක තමයි unbox කරන්නේ. මෙතන පේනවා ඇති මෙතන පාට තුනකින් ඔය කටියට පේනවා vapes තුනක් තියෙනවා. නිල් පාට, කළු පාට සහ මේ rainbow color එකක. අපි අද මේ කළු පාට device එක unbox කරලා බලමු. කටිය පේනවා මෙතන පිටිපස්සේ package එක ඇතුලේ තියෙන ඒවා ඔක්කොම mention කරලා තියෙනවා. අපි ඒක ඇතුලට ගියාට පස්සේ බලමු. මෙතන UWELL එකේ seal එකෙන් අපි බලමු පැකේජ් එක මේ විදියට. ඔය පැකේජ් එක ගලව ගත්තට පස්සේ කටට පල්ලෙහෙන් තල්ලු කරලා මේ පැකේජ් එක එළියට ගන්න පුළුවන්. මේ විදිහට එළියට අරගත්තට පස්සේ කටියට පේනවා ඒ ඇතුලේ තියෙන දේවල් ටික. අපි ඉස්සලාම බලමු මේ type C cable එක. මේ විදිහට තමයි type C cable එකක් කටිය ලබා දෙනවා. ඒ වගේම extra coil එකක් හම්බ වෙනවා මේකත් එක්ක. මේ තියෙන්නේ 0.8 ohm coil එකක්. device එක එළියට එන්න මේක ගලවලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. right පේන ඇති මෙතන box එක ඇතුලේ මේක තියෙන එක මොකද කරන්න එපා. මේ තියෙන්නේ ඒක ඇතුලේ තියෙනවා warranty card එකක් සහ manual එකක්. මේ manual එක ඔකට කියවලා බලන්න අනිවාර්යෙන් ඒකේ ගොඩක් වටිනා information තියෙනවා. ඒ වගේම manual එක ඉස්සරහා anti counterfeit code. ඒ කියන්නේ මේ code එක කට්ටියට බලන්න පුළුවන් මේක original device එකක්ද නැද්ද කියලා. so ඒ කට්ටියගේ website එකෙන් කට්ටියට ඒක බලා ගන්න පුළුවන්. දැන් බලමු මේක එළියට ගන්න. දැන් ඊට බලමු. right මේ තියෙන්නේ Caliburn G2 device එක. කටේ පේනවා ඇති ඇතුලේ coil එකක් තියෙනවා. ඒ coil එක 1.2 ohm coil එකක්. මේ මෙතන මැදින් කටියට මේ Caliburn G device එක G එකත් එක්ක compare කරද්දී කටියට පේනවා ඇති G2 එකේ coil එක පේනවා. ඒතර ඒක බලා ගන්න පුළුවන්. ඉතින් liquid එක දාපුවම liquid level එක බලා ගන්න ලේසි වෙන්න තමයි එතන පොඩි හිටසක් තියෙන්නේ. G එකේ වගේම ඒක පොඩ් එක ගොඩක් සිමිලර්. හැබැයි මේක පොඩ් එක ටිකක් වෙනස්. ඒක ගන්නකොට ගන්න ඕනේ අනිවාර්යෙන් G2 පොඩ් එකක්. ඒ වගේම G2 එකත් එක්ක ආපු අලුත් coil එක තමයි මේ 1.2 ohm coil එක. so G එක වගේමයි පස් පාරක් ඔබන්න ඕනේ. එතකොට මේක on වෙනවා. පස් පාරක් off ඔබපුවාම ආය off කරන්න පුළුවන්. පිටිපස්සෙන් USB-C charging port එකක් තියෙනවා. අර charging cable එකත් එක්ක ඔයාලට මේක charge කරගන්න පුළුවන්. මේ විදියට තමයි Caliburn G2 device එක කොටියට බලා ගන්න පුළුවන්.